මේ තමයි ළමයි මගේ ෆයිනල් ලුක් එක. කොහොමද ඔයාලා හිතන්නේ හොඳයිද? Hi everyone. කොහොමද ඔයාලට? ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක අරන් එන්නේ මේකප් ගැන. ඒ කියන්නේ මේකප් එකක් දාන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ මේක අර මිඩොසල් ෆේමස් නේ no මේකප් ලුක් එක. අන්න ඒ වගේ. ඒ වගේම ඔයගොල්ලන්ට normal එළියට යන වෙලාවකට සාමාන්‍යයෙන් දැන් මේ වගේ කන් ඉන්නට වඩා ඔයගලන්ට මම මේකප් එක දැම්මට පස්සේ පෙනෙයි අර හරිම ග්ලැමර් ලුක් එකක් තියෙනවා. හැබැයි ලොකුවට පිටිගාලා වගේ එහෙම මේකප් දාලා නැහැ. ඒ වුණාට ඔයගලන්ට දැක්කම වෙනස තේරෙයි. ඉතින් ඒක නිසා දැන් ඔන්න මේකප් දාන්න ආස හැබැයි ලොකුවට අයිඩියා එකක් නැති. ඒ වගේම නැත්තම් මේකප් එකක් දාන්න ආසයි කරන්නේ කොහොමද කියලා දන්නේ නැති ඔයාලට තමයි මේ වීඩියෝ එක මම අරන් ආවේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. මමත් මේවා මුලදී කිසිම අයිඩියා එකක් තිබ්බේ නැහැ. පස්සේ ඉතින් එක වීඩියෝස් බලලා තමයි මටත් රුටීන් එකක් හොයාගත්තේ. ඉතින් මං හිතනවා අර ගොඩක් ලොකු ස්ටෙප්ස් ලොකු ප්‍රොඩක්ට් අරගෙන කරනකොට අර සාමාන්‍යයෙන් බේසික් අයිඩියා එකක් නැත්නම් බේසික් අයිඩියා එකක් තියෙන අයට ටිකක් අමාරුයි කියලා. ඉතින් ඒක නිසා අද දාමු no makeup look එක මගේ ක්‍රමයට. හරි බලමු. හරි. ඉතින් මේකප් ලුක් එකට යන්න කලින් මම ඔයගලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා මගේ channel එක subscribe කරන්න කියලා. ඉස්සරහ වීඩියෝස් නොත් බලන්න අනිවාර්යෙන් bell icon එකත් click කරගෙන යන්න. හරි අපි දැන් පටන් ගමු. දැන් මේක සිම්පල් මේකප් ලුක් එකක් නිකන් එදිනෙදා එළියට යනකොට වගේ දාන එකක්. ඉතින් මේකට ලොකු ප්‍රොඩක්ට්ස් ගන්නෙ නැහැ මම. පළවෙනිටම පටන් ගන්නකොට ඔයගොල්ලෝ මොයිස්චරයිසර් එකක් ඇප්ලයි කරගෙන ඉන්න. එතකොට අර දාන පොඩි මේකප් එක වුණත් එකකින් ඔයාලගේ මූණට වෙන හානිය අඩුයි. මොකද පිම්පල් එන්න බලනවා ඒ වගේ දේවල් වෙනවනේ. ඉතින් ඒවා අඩුයි ඔයගොල්ලෝ අර මොයිස්චරයිසර් එකක් එහෙම දාගෙන හිටියොත්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මොයිස්චරයිසර් එක දාලා ඔයගොල්ලෝ යන්නේ දවල් කාලේ වගේ නම් අනිවාර්යෙන් සන්ස්ක්‍රීන් එක ඇප්ලයි කරන්න. ඊට පස්සේ තමයි මේ මේකප් රුටීන් එක කරන්නේ. දැන් මම මොයිස්චරයිසර් එක ඇප්ලයි කරලා ඉන්නේ. හැබැයි මම අද එළියට යන්නේ ගොඩක් හවස. ඉතින් අවුව නැහැ. ඉතින් තමයි සන්ස්ක්‍රීන් එක ඇප්ලයි කරන්නේ. දැන් මම මෙතන නොකරන හැබැයි ඇඩිෂනල් ස්ටෙප් එකක් විදිහට ඔයාලට කරන්න පුළුවන් දෙයක් මම කියන්නම්. ඔයගලන්ගේ හිතන්න නිකන් කළු ලප වගේ නැත්තම් අන්ඩයිස් ඩාර්ක් වෙලා නම් නැත්තම් කට වටේ ඩාර්ක් වෙලා නම් ඔයගලන්ට පුළුවන් කන්සීලර් එකක් ඇප්ලයි කරන්න. කන්සීලර් එක ඒ තැන්වල දාලා ඒක හොඳට බ්ලෙන්ඩ් කරන්න. එතකොට අතරම ෆවුන්ඩේෂන් දාන්න ඕනිත් නැහැ. කන්සීලර් එකෙන් ඔයගලගේ මූණ කවර් වෙනවා. ඉතින් මම කලින් වීඩියෝ එක මේ කන්සීලර් මේකප් ගැන කිව්වා. ඉතින් මේ අර මම කිව්වා වගේ ඉෂුස් තියෙනවා. ඔයගලන්ට පුළුවන් කන්සීලර් එකක් යූස් කරන්න. ඉතින් මම අද කන්සීලර් එකක් යූස් කරන්නේ නැහැ. මගේ ස්ටෙප් එකේ තියෙන්නේ මුලින්ම අපි බලමු අයිෂැඩෝ. ඉතින් මම හැමදෙස්සම කතා කරනවානේ ඇස් ලස්සනට තියාගන්න කියලා. ඉතින් මේ ඇස් ලස්සනට තියාගත්තම කියන්නේ ඇස් වලට කරන දේවල් වලින් අපේ ටෝටල් ලුක් එක වෙනස් වෙනවා. ඉතින් මම හැමතිස්සෙම අයිෂැඩෝ දාන්නෙත් නැහැ. හැබැයි සමහරක් වෙලාවට දානවා. ඉතින් අද මේ වීඩියෝ එකේ අයිෂැඩෝ දාලා අපි මේක කරමු. ඉතින් මම මේ හුඩා බියුටි පැලට් එක චූටි පැලට් එකක් තියෙනවා. ඒක තමයි යූස් කරන්නේ. ටිකක් ගොඩක් වෙලාවට මම ආස නියුඩ් කලර්ස් වලට මම යන්නේ මෙන්න මේ කහ පාට. මම අද අඳන් ඉන්න ඩ්‍රෙස් එක අනුව මේ කහ පාට එකක් තමයි හරියට. මම ළමයි මේක අතින්ම තමයි බ්ලෙන්ඩ් කරන්නේ. මට හිතෙනවා ඔයගලන්ට ඕන නම් පෙන්සිල් එකක් තියෙනවා නම් බ්‍රෂ් එකක් තියෙනවා නම් ඒක යූස් කරන්න පුළුවන්. මට මේ ලේසි අතින් බ්ලෙන්ඩ් කරන එක. අර පෙන්සිල් එකකින් නැත්නම් බ්‍රෂ් එකකින් මේව කරනවට වඩා. එතකොට අර ගොඩාක් ලොකුට අයිෂැඩෝ දාන් යන්න ආස නැත්නම් ඔයගල ගාන අයිෂැඩෝ එකේ ටිකක් අර ගාන ප්‍රමාණය අඩු කරන්න. ඒක ඔයගල බලලා ඔයගලට ඇහැට පේන විදියට දාගන්න. ඉතින් මම බලලා ටිකක්
දැන් මේ ටිකක් වෙලා යනකොට මේවා අර අඩු වෙනවනේ ඉන්නම චුට්ටක් වැඩිපුර දාගෙන යනවා. මේක අර ටිකක් නියුට් කලර්ස් වලට යන එක හොඳයි කියන්නේ සමහර නෝමල් ගමනකට නැත්තම් අපි දැන් මේ කරන්නේ නෝ මේකප් ලුක් එකනේ බොරුවක් නේ කරන්නේ. ඉතින් දානවා මේකප් හැබැයි දැම්මේ නෑ වගේ තමයි ඉන්න හදන්නේ. ඉතින් මේවා අර ටිකක් ස්කින් කලර් එකට යන කලර්ස් දැම්මම හොඳයි. හරි ඊළඟ දේ තමයි මම අයිලයින් එකක් යූස් කරනවා. මේක ඔයගොල්ලෝ කැමති නම් යූස් කරන්න. මම හිතනවා මේක යූස් කරන එක හොඳයි. මොකද අර අපේ ඇස් highlight වෙලා පේනවා. ඉතින් සමහරු ස්මෝකි අයිස් වලට කැමති. සමහරු එමෙච්ච තද කරනවට කැමති නැහැ ඇස් වල මේ. ඉතින් ඔයගොල්ලෝ කැමති විදියට අයිලයින් එක යූස් කරන්න. ඔයගොල්ලෝ කැමති නැත්නම් මේ ස්ටෙප් එක ස්කිප් කරන්න පුළුවන්. හැබැයි මම රෙකමන්ඩ් කරනවා චූටි ලයින් එකක් හරි අඳින්න. එකෙන් ඔයාලා හිතනවට වඩා ලුක් එකේ වෙනසක් වෙනවා. ඊට පස්සේ ස්ටෙප් එක තමයි මගේ අයිබ්‍රෝ එක චුට්ටක් ෆිල් කරගන්නවා. ඇත්තටම මේ ස්ටෙප්ස් මේ විදියට කරන්න ඔයගොල්ලන්ගේ නෝමල් ලුක් එක තවත් අර එන්හෑන්ස් වෙලා ග්ලැම් වෙලා පේනවා. ඉතින් මේ විදියටම කරගෙන යන්න. මම පොඩි ටිප් එකක් කියන්නම්. ඔයගොල්ලෝ අයිබ්‍රෝ පෙන්සිල් එකක් ගන්නවා නම් අයිබ්‍රෝ ෆිල් කරන්න කළු පාට ගන්න එපා. තද දුඹුරු පාට වගේ බ්‍රවුන් කලර් එකකින් ගන්න. මොකද කළු පාටින් ඇඳොත් එහෙම ගොඩක් highlight වෙලා පේනවා. ඒකට අර natural look එකක් මොනට එන්නේ නැහැ. ඔයගලන්ගේ look එක natural වෙන්නේ නැහැ. ඒක නිසා brown color එකක් ගන්න මතක තියාගන්න. ළමයි ඊළඟ එක තමයි ලොකුම වෙනසක් කරන එක. හැබැයි කරන්න අමාරුම එක. මම නම් තාම ඇත්තටම හුරු නැහැ. ඒක තමයි අයිලයිනර් එක. හැබැයි අයිලයිනර් ඇඳමත් එලියක් තියෙනවා. ඉතින් අපි try එකක් දීලා බලමු. අයිලයිනර් අඳින්න දන්න අය අනිවාර්යෙන් අයිලයිනර් එක දාන්න ඔයගොල්ලන්ගේ simple makeup routine එකට. හරි මම චූටි අයිලයිනර් එකක් දැම්මා. දැන් තියෙන්නේ blush. ඊළඟට අපි දාන්නේ blush. ළමයි මේකෙදී ඔයගලන්ට blush එකක් නැත්නම් ඒකට කමක් නැහැ. ඔයගලන් ගන්න lipstick එකම use කරන්න blush එක විදියට. මේරියා එකේ. ඒ නිසා blush එකක් අමුතුවෙන් ගන්න ඕනි නෑ. ඊට පස්සේ blush එක හොඳින් blend කරන්න. beauty blend එක. මේක හොදට blend කරන්න ළමයි. ඊළඟට lipstick. මේ ලිප්ස්ටික් දානකොට අනිවාර්යෙන් හිතන්න ඕන දේ තමයි ඔයා දාපු අයි ෂැඩෝ වලට මැච් වෙන ලිප්ස්ටික් එක දාන්න. නැත්නම් අර වගේ ෆේස් එකේ ලුක් එක අන්බැලන්ස් ගතියක් දැනෙන්න පුළුවන්. මම මේක සම්පූර්ණ ගන්න නැහැ. මොකද මේ ගොඩක් එතකොට මේ කලර් එක වැඩි වෙනවා. චුට්ටක් ගාලා බ්ලෙන්ඩ් කරනවා. එච්චරයි. ඊළඟට මගේ ෆේවරිට් මස්කාරා. මම මස්කාරා ගන්න කලින් මගේ ලෑෂස් කර්ල් කරනවා. ඊට පස්සේ තමා මස්කාරා දාන්නේ.
ඉතින් ළමයි මේක තමයි මේකප් ලුක් එක. ඔයගොල්ලෝ බලන්න මගේ හිටියට වඩා පොඩි වෙනසක් පේනවා නේද? ග්ලැමර් ලුක් එකක්. ඒ කියන්නේ අපි නිකන් ඉන්නවට වඩා එළියට යනකොට මේ වගේ පොඩි හරි මේකප් එකක් දානවනම් අපේ අර පෙනුම චුට්ටක් වැඩි වෙලා පේන්න ගන්නවා. ඉතින් කවුද අකමැති ලස්සනට ඉන්න පෙනුම වැඩි වෙනවට. ඉතින් මේකප් ගැන අයිඩියා එකක් නැති ඔයාලට තමයි අද මේ වීඩියෝ එක කරේ. ඉතින් ඔයගලන්ට හරිම පොඩි ප්‍රොඩක්ට්ස් ටිකකින් තමයි මේ මේකප් එක කරේ මම. හිතනවා ඔයගලන්ට වෙනස පේනවා ඇති කියලා. කලින්ට වඩා ignore this. ඉතින් මා ලොකු මේකප් නැතුවත් අපිට පුළුවන් චූටි ප්‍රොඩක්ට්ස් ටිකකින් පොඩි ප්‍රොඩක්ට්ස් ටිකකින් අපේ ලුක් එක එන්හාන්ස් කරලා පෙන්නන්න. ඉතින් අද වීඩියෝ එක මේකප් ගැන ලොකු අයිඩියා එකක් නැති ඔයාලා වෙනුවෙන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. හරි මේක තමයි අද මගේ ෆයිනල් ලුක් එක. හිතනවා ඔයගොල්ලෝ කැමති වෙයි කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ මේකප් ලුක් එක try කරන්න. ඔයගලන්ට මේකප් ගැන අයිඩියා එකක් නැත්නම් ඔයගලන්ටම වෙනස තේරෙයි try කරලා බැලුවොත්. සාමාන්‍යයෙන් ඔයගලන්ට තියෙන ලුක් එකට වඩා අපි මේ වගේ චූටි products use කරලා පොඩි වෙනසක් කරාම ඒත් එක පොඩි වෙනසක් වුණත් ඒකෙන් ඔයගේ මූණට ලොකු වෙනසක් වෙනවා, ලොකු එළියක් එනවා කියලා. ඉතින් වැඩට යන කෙනෙක්ට හරි එළියට නිකන් ගමන් යන කෙනෙක්ට හරි මේ මේකප් ලුක් එක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ මේ ලුක් එකට වගේම මගේ මේ මේකප් ටියුටෝරියල් එකට කැමති වෙයි කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එතකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. බයි.